check performance of any task. ඒ කියන්නේ මොකක් හරි specific task එකක performance එක කොහොමද කියලා millisecond වලින් check කරලා බලන්න පුළුවන් ක්‍රමයක් තමයි මම මේ කියන්නේ. ඒකටත් පල්ලෙහා තියෙන example එකේ විදිහට line number 1 වල ඒක අපි let time 0 කියලා එක variable එකක් හදාගෙන ඒකට performance.now කියන method එකත් pass කරලා තියෙනවා. ඊට පස්සේ යටින් අපි normally අර මොකක් හරි specific task එකක් ගන්න ඕන නිසා for එකක් දාලා ඒකට console එකක් දාලා තිනවා. ඊට පස්සේ line number 7 වලදී ආපහු අපි variable එකක් හදලා තිනවා time 1 කියලා. ඒකටත් අපි කලින් වගේම performance.now කියන method එක equal කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට console එකක් දාලා line number නම් වලට value එකක් assign වෙනවනේ performance.method කියන එකෙන්. ඒකෙන් අර line number 0 line number 1 වල තියෙන time 0 කියන එක අඩු කරගන්න. උතර calculate කරගන්නවා. calculate කරලා එතන console එකක් දාගන්නවා. එතකොට එතනින් අපිට බලන්න පුළුවන් අර line number 3 ඉඳන් 5 වලට තියෙන 4 එක වැඩ කරන්න යන time එක. ඒ කියන්නේ performance කරන්න යන වෙලාව කොච්චරක්ද? ඒක ස්පෙસિෆික් ටාස්ක් එකක් විදිහට ගන්න. එතකොට ඒක perform කරන්න යන වෙලාව millisecond වලින් අපිට ගන්න පුළුවන්. හැබැයි මේක මෙහෙම එකක් තියෙනවා. දැන් අපි මෙහෙම ගත්තට මේක අපි පාවිච්චි කරන මැෂින් එකේ performance ඒ දේවල් වගේ ඒවත් එක්ක මේක depend වෙනවා. ඒ නිසා මතක තියාගන්න ඒක එන value එක මගේ එන value එකම ඔයාලගේ එන්නේ නැහැ. ඒක ඔයාලගේ මැෂින් එකත් එක්ක තමයි decide වෙන්නේ කොච්චර වෙලාවක් ඒ task එකට ගන්නවද කියන එක. try කරලා බලන්න.